ගන්න දෙන්න බෑ. සෙරප්පු ගැලුවා. මේක මහජනයාට විවෘත තැනක් නේ. මේක එහෙම මිනිස්සුන්ට තහනම් කරන්න බෑ. කරන්න පුළුවන්. අපිට දැන් රණුදු සේවා අධිකාරී සභාපතිතුමත් එක්ක කතා කරන්න ඕන. දැන් ඩ්‍රෙස් රිහර්සල් එක පටන් ගන්න ඕන. එතන දෙක. නෑ ඒක අර මේ සංගීත මොකක්ද එකක් නේ. සංගීත එතන ස්මාරකයකට අදාළ නෑ. ස්මාරකය ගාව තමයි මේ පටන් ගන්න මේ එක. ඉතින් අපි ගිහලා විනාඩි 2කින් එන්න. බලමු විනාඩියක් ඉන්නකෝ. එනවා. මේක පොදු ස්ථානයක්. මේක මේ අපි ගිය අවුරුද්දෙත් මේ වෙලාවට ඇවිල්ලා මේ මල් ටික දීලා ගියා. ජනාධිපති රණවිරුවෝ කියන්නේත් නෑ අපිට හරි කියන්න දෙන්න ඒක. ඔයගොල්ලෝ ආස නැද්ද ඒකට? නෑ අපිට යන්න දෙන්න. අපි මේ නීති කඩන්න නෙමෙයි ආවේ. නීති කඩන්න ආවේ නෑ අපි. පොඩ්ඩක් ඉන්න. අපි නීති කඩන්න ආවේ නෑ. හරි ඒක ප්‍රශ්නයක් ඇති කරන්න එපා. අරහෙ කොටි මැරිච්ච ඒවා සමරන්න මල් තියන්න ඔක්කොටම නිදහස. මෙතන මොකද්ද තියෙන ප්‍රශ්නේ? මෙතන මොකද්ද තියෙන බාධාව? මෙතන තියෙන බාධා අනුර කුමාරගේ පොලිසිය වෙන්න ඉන්න එපා. මට කෑ ගහලා වැඩ. රණවිරුවන්ට රණවිරුවෝ කියාගන්න බැරි තක්කඩි ආණ්ඩුවක් රකින්න එන්න එපා. උන්ගේ බලු නීති රකින්න එන්න එපා. එයාට රණවිරුව ලොකු නැති වුණාට අපිට ලොකුයි. අපි ගිය අවුරුද්දත් මේ වෙලාවටම ඇවිල්ලා කළා. ඇයි මේ අවුරුද්ද මේක ඉඩ දෙන්නේ නැත්තේ? අතනින් සාමාන්‍ය ජනතාවට යත අපි එතනින් යන්න. එතනින් යන්න පුළුවන් සාමාන්‍ය. නෝමල්. එතන නෝමල්. කරන්න එපා. එතන නෝමල් යත එතන. එතන ගේට්ටුව නිකන් යන්න තියෙන එක. නෑ මේක නිකන් යන්න තියෙන එක. අපිට යන්න දෙන්න නිකන් අපි යනවා. අපි යනවා. ඒ ඒ ඉන්න අපි මේ මෙතන අපි යනවා. නිකන් යන්න මිනිස්සුන්ට එතන මිනිස්සුන්ට යන්න තියෙන එක. හරි හරි පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න කියන කල් ඉන්න පොඩ්ඩක්. අපි යන්නේ අපි මේක මං ටික කියන්න දෙනකන් යන්නේ. හරි හරි ඉන්න ඉන්න කියන්න. හරි අපි රාජකාරියක් කරන්නේ. අපේ දරුවෝ මෙතන නැති වෙලා මේවා ඉන්නේ අපි යන්න දෙන්න. මෙතන මේ තමන්ගේ මහත්තුරු මැරිච්ච එහෙම ගනි ගනි පුළුවන් නම් ගනි. අපි මේ ආණ්ඩුවට කඩ යන්නේ නෙමෙයි. ඔන්න ඔයගොල්ලෝ චෙක් කරලා හරි ඉන්න. අපි චෙක් කරන්න. ආණ්ඩුව.